ඉතාම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද මම අරන් ඇවිල්ලා තිනවා සුපිරි වැඩක්. මේක Airdrop එක. මේ Airdrop එක instant අපේ wallet එකටම එනවා. ඒක 100,000ක් ෂුවර්. මටත් withdraw එක ආවා. එතකොට මම දැන් Trust Wallet එකේ ඉන්නේ. මගේ දැන් මම පොඩ්ඩක් පල්ලෙහාට අරන් පෙන්නන්න. මෙන්න මේ STZU exchange token කියන එකෙන් තමයි අපිට මේ තියෙන්නේ කොයින් ලක්ෂයක්. හරිද? ඒකේ දැනට වැලියු එක තියෙනවා 0.07774කට. හරිද? මේ විදිහකට 0.024ක් ඩවුන් වෙලා තියෙනවා. එතකොට මේ කොයින් වල දැනට වටිනාකම අපිට හම්බෙන්නේ USDT 0.07කට. මේ තියෙන්නේ මගේ on today. අද තමයි මගේ මේ withdraw එක ආවේ. එතකොට මේක මේ තියෙන 7.58ට ඒ රෙජිස්ටර් වෙලා අනිත් පැත්තට මට මේක ආවා. හරිද? network fee එකක් විදියට කැපෙනවා කියනවා. ඒ වුණාට 7.5ක් මගෙන් කැපුණෙත් නෑ. මගේ wallet එකට මාවිල්ලා තිබ්බ withdraw එක. එතකොට මේකේ තව මම මේක live withdraw එකකුත් දාලා පෙන්නන්නම්. රෙජිස්ටර් වෙලාම. එතකොට මේකේ කොහොමද රෙජිස්ටර් වෙන්නේ? ඒ ටික දැන් කතා කරන්න යමු. මේක අනිවාර්යෙන් කරන්න wallet එකටම එනවා. STZU කියන coin එක තමයි STZU exchange. ඒ නමත් පොඩ්ඩක් කියව ගන්න අමාරුයි. ඒකෙන් තමයි අපිට දෙන මේ token එක. මේක Binance Smart Chain එක හරහා යන්නේ. BNB Smart Chain network එකත් එක්ක යන්නේ. ඒක නිසා අනිවාර්යෙන් කරගන්න. මම පොඩ්ඩක් මගේ site එකට ගිහිල්ලා මම පොඩ්ඩක් පෙන්නන්නම්. මේ විදිහට තමයි රෙජිස්ටර් වුණාට පස්සේ මේකේ අපිට බලා ගන්න තියෙන්නේ. හරිද? මේකේ උඩම තියෙනවා contract address එක. ඊට පස්සේ අපේ link එක අපේ referral link එක copy කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙයාලගේ Telegram channel එකට join වෙන්න පුළුවන්. ඊට පස්සේ Twitter page එකට තියෙනවා, FB page එකට තියෙනවා. ඊට පස්සේ මෙතනින් share කරන්න තියෙනවා WhatsApp එකේ. මෙතනයි පොඩ්ඩක් බලමු මේ dex එකට. එතන ගිහිල්ලා PooCoin එකේ බලමු මේකේ value එකක් තියෙනවද කියලා. මමත් දැන් මේ site එක ආව විතරයි. ඒ අනිත් පැත්තට මම මේ වීඩියෝ එකක් අරන් එන්නේ. මොකද ඒකේ withdraw එක අනිවාර්යෙන් එනවා. withdraw එක wallet එකටම ආපු හින්දා මම මේක අරන් එන්නේ. බලමු පොඩ්ඩක්. හරි, මේකෙත් PooCoin එකෙත් list වෙලා තියෙන්නේ. හරිද? මේ තියෙන්නේ PooCoin එකෙත් list වෙලා තියෙන්නේ. එතකොට මෙතන dex tools එකේ තියෙනවා, PancakeSwap එකේ තියෙනවා, coin market cap එකේ තියෙනවා. හරිද? coin market cap එකට ගිහිල්ලා අපි බලමු මේක. මේ තියෙන්නේ. මෙතන අපිට බලා ගන්න පුළුවන්. හරිද? මෙතන on load වෙනවා. මෙතන යාලගේ chart එක, මේ coin එකේ chart එක load වෙනවා. මෙතන coin market cap එකේ list වෙලා තියෙන්නේ. ඒ ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ මෙතන ඉරි කැලි තුනට අත් කරලා අපිට බලා ගන්න පුළුවන් මේ site එකේ විස්තර වගේක් තියෙනවා. තව ගොඩාක් හරියක් level reward නම් මනම් ගොඩාක් දේවල් තියෙනවා. මාත් මේක හරියට බැලුවේ නෑ. දැනට ඔයාලා මේක කොහොම හරි site එක register වෙලා withdraw එකක් ගන්න. හරි. මම මේකේ link එක description එකේ දාලා තියෙනවා. ඊට අමතරව Telegram channel එකට දාලා තියෙනවා. ඔයාලේ link එක හරහා link එක open කරගන්න. link එක ඔයාලා open කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි open වෙන්නේ. ඊට පස්සේ අපිට මෙතන name එක දෙන්න තියෙනවා. මෙතන invitation code, invitation apply නගේ name එක වැටෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලා නමක් දෙන්න. ඊපස්සේ අපි email එකක් දෙන්න තියෙනවා වැඩ කරන email එක දෙන්න. ඊට පස්සේ රට තෝරන්න වෙනවා. රට තෝරන්න. ඊට පස්සේ අපේ වැඩ කරන phone number එකක් ඕනේ. phone number එක දෙන්න. ඊට පස්සේ password එක දෙපාරක් type කරන්න වෙනවා. ඒ type කරලා මෙතනින් sign up කියන එක දෙන්න. sign up කියන එක දුන්නට පස්සේ මේ විදිහට password එක save කරන්න පුළුවන්. ඊට පස්සේ උතනින් password එක save කරලා ඔයාලා යන්න ඔයාලගේ mail එකට. මේ විදිහට ඔයාලගේ email එකට ආවට පස්සේ මේ වගේ mail එකක් ඇවිල්ලා තිනවා. අන්නේ mail එක open කරන්න. open කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපිට හැම mail එකක් කියලා තියෙන්නේ. මේ mail එක open කරගන්න. open කරගත්තාම
ඒක ඔටෝම ඕපන් වෙනවා. හරිද? ඕපන් වුණාට පස්සේ මෙන්න මෙතන තියෙනවා verify now කියලා. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරලා ඔයා ඒ සයිට් එකට රෙජිස්ටර් වුණ බ්‍රවුසර් එක තියෙනවානේ. ඔයාලගේ බ්‍රවුසර් ගොඩක් තියෙනවා නම් ඒ සයිට් එකට භාවිත කරපු බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ මේක අපි වෙරිෆයි වුණා කියලා මැසේජ් එකක් ඇවිල්ලා මේ සයිට් එකේ ඩෑෂ්බෝඩ් එකට ඔයාලව කෙලින්ම අරන් යනවා. මෙන්න මේ වගේ ඩෑෂ්බෝඩ් එකට අරන් යනවා. ඒකේ අර විදිහට විස්තර ටික තියෙනවා. ඒ ටික බලා ගන්න පුළුවන් මෙතනින්. ටෙලිග්‍රෑම් එකට ඒ ටිකට ජොයින් වෙන්න පුළුවන්. හරිද? ඔයාලා මෙතන ඉස්සෙල්ලාම මේ contract address එක copy කරගෙන Trustwallet එකට add කරගන්න ඕන. හරිද? මෙතන මේ address එක එකපාරක් touch කරන්න. touch කරාට පස්සේ ඔයාලා වරන් යනවා BSC scan එකට. එතනින් තමයි address එක copy කරගන්න ඕනේ. මෙතන තියෙනවා contract කියලා. ඊතනම copy කරගන්න තියෙනවා පොඩි icon එකක්. මේක touch කරන්න. හරි. උතනින් copied කියලා එනවා. ඊට පස්සේ ඔයාලා එන්න Trustwallet එකට. මේ විදිහට Trustwallet එකට අරන් එන්න. Trustwallet එකට එන්න. Trustwallet එකට ඇවිල්ලා මෙතන ඉරි කැලි දෙකක් තියෙනවා. අන්න ඉරි කැලි දෙක touch කරලා මෙතන add කරන්න තියෙනවා custom token. මෙතනින් ඔය විදිහට දීලා මෙතන network එකේ තෝරන්න BNB smart chain කියන එක. ඊට පස්සේ contract address කියන තැන paste කරන්න. paste කරාට පස්සේ මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ done කියන එක දෙන්න. හරිද? මෙතන ඔන්න බලා ගන්න. මෙතන balance එක පෙන්නනවා. ඊට පස්සේ BP20 කියලා එතන icon එක වෙනලා balance එක 0. හරිද? ඊට පස්සේ ඔයාලා එන්න ආයෙත් site එකට මේ විදිහට site එකට එන්න. මෙතනින් back වෙන්න. back වෙලා ඊට පස්සේ ඕන් අපේ අර site එකේ ඉන්න register වෙච්ච එක එතනින් පොඩ්ඩක් පල්ලෙහාට අරගෙන මෙන්න මෙතන තියෙනවා claim your free STZU exchange token. හරිද? ඊට පස්සේ මෙතන claim now කියන එක තියෙනවා. අන්න ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ අපිට එනවා අපේ BP20 address එකක් දෙන්න. ඔයාලා ආයෙත් යන්න Trustwallet එකට. Trustwallet එකට ගිහලා මෙතනින් Binance Smart Chain address එක මේ විදිහට copy කරගන්න. ඊට පස්සේ ඔයාලා අරන් එන්න ඔයාලා එන්න site එකට. එතන ඇවිල්ලා මෙතන enter කරන්න තියෙනවා අපේ address එක. එතනින් paste කරන්න. paste කරලා submit කියන එක දෙන්න. හරි. claim successful කියලා මේ විදිහට message එකක් එනවා. හරිද? ඒ කරලා ඔයාලා ආයෙත් යන්න Trustwallet එකට. Trustwallet එකට ගිහිල්ලා මෙතන site එක wallet එකම refresh කරන්න. එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙතන අපේ balance එකක් එක්ක අපිට coin ලක්ෂයක් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. මේ දින්නේ මේක transfer කරපුවම අපිට බලා ගන්න පුළුවන්. හරිද? 8:34යි වෙලාවත් 8:34යි. හරිද? live withdraw එකක් දාලා මම පෙන්නුවේ. ඒ විදිහට withdraw එකක් ගන්න පුළුවන්. site එකේ වැඩි විස්තර මම කියන්න යන්නේ නැහැ. මේක list වෙලා තියෙන්නේ. දැනට ලොකු වැලියු එකක් නැති හින්දා අපිට මේක exchange කරගෙන වැඩකුත් නැහැ. හරිද? ඒක නිසා කොහොම තිබ්බනේ. මෙතන තව site එකේ වැඩ ටිකක් තියෙනවා. ඒ ටිකත් පොඩ්ඩක් ඔයාලා බලන්න. මාත් මේක තාම අලුත්. සතපහක්වත් වියදමක් නැතුව Airdrop කරගන්න ඕන නම් අපේ Shan AD channel එක subscribe කරලා all කරලා තියාගන්න. ඊට අමතරව Telegram channel එකට join වෙන්න. මේ වගේ site ඉස්සරහට දිගටම අරන් එන්නම බලාපොරොත්තු වෙනවා. ඒකින්ද අනිවාර්යෙන් channel එකට join වෙලා ඉන්න. මේකත් අනිවාර්යෙන් කරගන්න. සතපහක්වත් වියදම් වෙන්නේ නැහැ. පොඩි වැඩක් තියෙන්නේ. ටාස්ක් කරන්න මොකුත් නැහැ. ක්ලේම් කරගන්න විතරයි තියෙන්නේ. එහෙනම් හැමෝටම ජය වේවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.